ජීවිතේ කවදා හරි කොතනක හරි අනිත්‍යයි කියන එක ඇත්තටම හිතන්න. බොරුවට නෙවෙයි. කියන නිසා නෙවෙයි, ඇත්තටම හිතන්න. ඔබගේ දෙමව්පියෝ නැති වෙද්දී අනිත්‍යයි කියන එක හිතන්න. ඔබ ආදරය කරන අය වෙනස් වෙද්දී අනිත්‍යයි කියලා හිතන්න. ඔබ හිතන දේවල් නොලැබෙද්දී අනිත්‍යයි කියලා හිතන්න. කිරිපොවපු ඔඩොක්කේ තුරුල් කරගෙන හිටපු දරුවෝ වෙනස් වෙද්දී අම්මයි තාත්තට අතපය ඔසවද්දී අනිත්‍යයි කියලා හිතන්න. දරුවෝ ඈත රටවලට ගිහිල්ලා අම්මයි තාත්තයි රූප පෙට්ටි ඉදිරියේ තනි වෙනකොට අනිත්‍යයි කියලා හිතන්න. නොසිතූ මොහොතක මහ පාරක වැටිලා මැරෙන්න ඕන අනිත්‍යයි කියලා හිතන්න. ලෙඩ ඇඳක බට ගහලා මැරෙන වෙලාවේ.